අයිබෝන් යාළුවනේ දිනුෂ් ප්‍රෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද මම කියන්න යන්නේ මට ආපු ප්‍රශ්නයක් ගැන. ඇත්තටම කිව්වොත් මගේ PC එක මම අප්ඩේට් කරා. අප්ඩේට් කරාට පස්සේ මගේ PC එක මට වැඩ කරන්න බැරි තත්යකට ආවා. මගේ laptop එක තමයි මම අප්ඩේට් කරේ. අප්ඩේට් එකෙන් පස්සේ මට ආවා ෆෝම් එකක් fill කරන්න. ඒක තමයි hi there let's get started basic things කියලා පොඩි ෆෝම් එකක් fill කරන්න ආවා. ඒ ෆෝම් එක fill කරලා මට ඉස්සරහට යන්න බෑ. ඒක ආයෙමත් ලූප් එකක් විදියට රීස්ටාර්ට් වෙවි ඒකම එන්න ගත්තා. ඒකට මම YouTube එකේ දැන් කීප එක හොයලා බැලුවා, බැටරි එක ගලවලා චේන්ජ් කරා, ඊට පස්සේ CMOS බැටරිය චේන්ජ් කරා, හැමදේම කරා. ඒකට හරි ගියෙත් නැහැ. CMOS බැටරියට චේන්ජ් කරාට පස්සේ මට කලින් ලැප්ටොප් එක නම් හරි ගියා. නමුත් මේ ලැප් එක නම් හරි ගියේ නැහැ. අපි බලමු. ඔයගලන්ට මම අලුත් ක්‍රමයක් හොයාගත්තා. මේ ක්‍රමයට ඔයගලන්ගේ ලැප් එක මේ වගේ ප්‍රශ්නයක් આવොත් ගොඩ දාගන්න පුළුවන්ද කියලා බලමු. ඒත් එක්ක මතක් කරනවා මගේ දිනුෂ් ප්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් මෙන්න මේ button එක press කරලා subscribe කරන්න. ඒත් එක්කම ඔයාලා කැමති නම් මගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න දාපු සැනින් මෙන්න මේ bell icon එක press කරලා මට පොඩි support එකක් දෙන්න. හරි. අපි යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ, මම කීවත් වගේ ඕගොල්ලන්ට මෙන්න මේ ප්‍රශ්නේ එන්නේ නැති අප්ඩේට් එකෙන් පස්සේ. ඉතින් ඒක බලන්න වෙන මේ විදිහට තමයි ඕගොල්ලන්ට එන්නේ. අනිවාර්යයෙන්ම මටත් ආවේ මේ ප්‍රශ්නේ මේ විදිහටමයි. මම ඒකට දීපු ඔප්ෂන් එක තමයි නැවත වතාවක් රීස්ටාර්ට් කරලා මම F12 බටන් එක ප්‍රෙස් කරලා මේකේ ඔටෝමැටික් රිපෙයාර් එකකට මම යනවා. හරිද? මේ විදිහට ඔටෝමැටික් රිපෙයාර් එකට යන්න ඕගොල්ලන්ගේ ලැප්ටොප් එකෙන් ලැප්ටොප් එකට මේක වෙනස් වෙනවා. සමහර වෙලාවලට කීස් පොඩ්ඩක් ඒක චෙක් කරලා බලන්න ඕගොල්ලන්ගේ ලැප් එකට අදාළ කී එක මොකක්ද කියලා. මගේ නම් හරියන්නේ F12 බටන් එක HP ලැප්ටොප් එකට. ඊට පස්සේ මේ ආකාරයට එනවා ඔයගොල්ලන්ට චූස් කරන්න ඔප්ෂන් එක. මම මේකේ සිලෙක්ට් කරගන්නවා trouble shoot කියන ඔප්ෂන් එක. මේ trouble shoot එක හරහා අපිට පුළුවන් ලැප්ටොප් එක රීසෙට් කරන්න. හරිද? ඉතින් මම රීසෙට් කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ මගේ ලැප්ටොප් එක නැවත වතාවක් හරි විදියට හදාගන්න. මේකේදී ඔයාලට පුළුවන් ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් keep my files, අනිත් එක remove everything. මම ඒකේදී සිලෙක්ට් කරගන්නේ remove everything කියන එක. මොකද මට කිසිම දෙයක් අවශ්‍ය වන්නේ නැහැ මගේ ලැප්ටොප් එකේ C ෆයිල් එකේ තියෙන ඒවා. මම ඒ නිසා ඒවා රිමූව් කරනවා. මෙතනදී ඔයා දකින්න ඉතිසලා ආපු තැන ඒකේ ඔයා ස්කිප් කරන්න ඕගොල්ලන්ට රිකවරි ඔප්ෂන් මොකක්වත් නැති නිසා මේ විදිහට ඊට පස්සේ රීසෙට් වෙන්න පටන් ගන්නවා ඔයාලගේ PC එක, ලැප්ටොප් එක. ටික වෙලාවක් මේක ගන්නවා මේ වීඩියෝ එක ඔයාලා නෝර්දවා දිගටම බලන්න. මේකදී ඔයාලට පුළුවන් only drive windows installed. එතකොට මේකෙදි සිද්ධ වෙන්නේ ඔයා Windows install කරපු එක විතරයි මේකෙදි remove වෙන්නේ. හරිද? ඒ නිසා මේ දීපු පියවරවල් ඒ විදිහටම අනුගමනය කරන්න. මම මේ කරන පියවරවල් එකක්වත් වරද්දන්න එපා. ඉස්සරහට යන්න හරි විදිහට කරගෙන යන්න. මේක නම් ටික වෙලාවක් යන්න දෙයක්. ඇත්තටම මම වීඩියෝ එක කට් කරලා තමයි අරන් තියෙන්නේ. මොකද ඔයගොල්ලන්ට කියන්න අමාරු නිසා මම මේක 23 ඒ විදිහට අරන් තියෙනවා. එකින් එකට මේක ඊයට යනකල් යන්න ඕන මේ රීසෙටින් එක. දැනට 40යි. ගොඩක් ඉවසීම තියෙන්න ඕන මේක කරගෙන යන්න. ඉවසීම නැත්නම් නම් කරන්න ටිකක් අපහසුයි. හතරයි. හයයි. අනුනමය ආවයි කියලා ඔයාලා කලබල වෙන්න එපා. ඊට පස්සේ ඔටෝමැටිකලිම එතනින් එහාට වෙන්න තියෙන දේවල් ටික සිද්ධ වෙයි. වෙනසක් වෙන්න තියෙනවා නම් මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ඒක කරලා මේකේ පෙන්නනවාමයි. ඒත් එක මතක් කරනවා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඕගොල්ලන්ට ගොඩක්
වැදගත් ඉදිරියේදී bell icon එකත් press කරලා තියාගන්න. ඔන්න යාළුවනේ install වෙන්න පටන් ගත්තා Windows. පටන් ගන්නකොට මගේ නම් 164කට ගිහිල්ලා තමයි පටන් ගත්තේ. ඒක IP වුණා. ඔයාලගෙත් එහෙම වෙයි. කලබල වෙන්න එපා එතනට ආවේ නැහැ කියලා. මේ විදිහට මේක fill වෙන්න දෙන්න දිගටම. අන්න ආයෙමත් ආවා අර අදාළ අපිට ආපු මෙතනින් එහාට යන්න බැරුව තිබ්බේ. එතෙන්ටම ආවා. මේකේ කිසිම එකක් වෙනස් කරන්න යන්න එපා ඔයාලා. කිසිම දෙයක් වෙනස් කරන්න එපා. මේක ඒ විදිහටම තියලා next දෙන්න ඉස්සරහට යන්න. මොකද වෙනස් කරොත් සමහර වෙලාවල් වලට දැන් අපි දාගන්නවා ජී වර්ධනපුර, එතකොට ශ්‍රී ලංකා ලැන්ග්වේජ් එක සිංහල කොහොම කරගත්තාම අපිටමයි අන්තිමේදී වැඩේ කරගන්න හම්බ වෙන්නේ නැත්තේ. මෙතනත් හරියට මේවා කියවලා බලන්න සාමාන්‍යයෙන් සමහර වෙලාවට මට ආපු එක නෙමෙයි ඔයාට එන්න ඉඩ තියෙන්නේ. ඔයාගේ ලැප්ටොප් එක PC එකට අදාළ විදිහට තමයි මේක එන්නේ. ඒ නිසා හරියට මේක කියවලා බලලා හරියට තේරුම් ගන්න. මේකම නම් ආවා කිසි දෙයකට බය වෙන්න එපා. මෙතනින් next button එක press කරලා next වලට යන්න. let's get started. මේකේදී ඔයා Wi-Fi connection එකකට නම් log වෙන්න එපා. මොකද අපි ගාව ගොඩක් වෙලාවට තියෙන්නේ activate කරපු ඒවා කියන්නේ අපි ක්‍රැක් කරපු ඒවානේ අපි පාවිච්චි කරන්නේ Windows. මේ වගේ customize settings වලට ගිහිල්ලා මේ තියෙන හැම එකක්ම off කරලා තියාගන්න. මොකද මේ වගේ වෙන්නේ ඔයා net එකට log වෙනකොට නැවත වතාවක් අපිවත් අහු වෙනවා මේක ක්‍රැක් කරපු version එකක් කියලා. ඒ නිසා මේක කරන්න එපා. මේක සම්පූර්ණයෙන්ම off කරලා ඉස්සරහට යන මේ හැම එකක්ම වගේ මම off කරනවා. මොකද අපිට මේවා කිසිම දෙයක් වැදගත් වෙන්නේ නැති settings නිසා. මේක ටික වෙලාවක් යනවා. කලබල වෙන්න එපා. ලැප්ටොප් එක ෂට් ඩවුන් කර ඔෆ් කරන්න යන්න එපා. ඔෆ් කරොත් ආයෙමත් මුලින් ඉඳන්ම යනවා මේ හැම එකක්ම. ඒ නිසා ඔෆ් කරන්න යන්න එපා. මේක මම ඔයගොල්ලන්ගෙන් බල කරලා ඉල්ලන්නේ මේ යන රීසෙටින් එකක් යන්නේ. රීසෙටින් එක ඒ විදිහටම රීසෙට් වෙන එක හරියට රීසෙට් වෙන්න දීලා බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. මේක නම් වර්ධින්න විදියක් නැහැ. මේක මම හිතන්නේ YouTube එකේ කවුරුත් දැනට කරලා තිබුණේ නැහැ. මේක කොහොම මාරුවේ මාර කට්ටක් කාලා YouTube එක හතර වටේ ඇවිදලා වැරදිච්ච නිසා හරියන තැනකට හොයාගෙන ගිහිල්ලා හරි විදිහට වැඩේ කරගත්තම බලමු අපි ඉස්සරහට මගේ ලැප්ටොප් එක රීසෙට් වෙන හැටි. හරි නේද යාළුවනේ? ඔයාලටත් මේ වගේ තැනකට ඊට පස්සේ ඉන්න ඔයාලට ඔයාගේ account එක හදලා PC එකේ වැඩ ටික කරගෙන යන්නට. මම මේක පොඩක් රැ වෙලා කරේ. මට හින්දා මම ලයිට් ඔෆ් කරලා තමයි ඉබ්බේ වෙලාවේ. ඒ නිසා තමයි වටා පිටාව කරුවල පාස්වර්ඩ් එක ගහන්න. පාස්වර්ඩ් එක නම් අනිවාර්ය නෑ. පාස්වර්ඩ් එක මමත් ගහන්නේ නැතුව ඉන්නත් හදලා තමයි ගැහුවේ. ඒනට මට බලමු අප මට මතක නැහැ.
next දුන්නම ටික වෙලාවක් යනවා. hi, we were setting things up for you. ඔන්න වැඩේ හරි. යක්කු පොලව් වගේ තමනේ වැඩේ හරිය. දැන් ඔයාලට තියෙන්නේ ඔය ටික චුට්ටක් බලාගෙන ඉන්න. ලැප් එකක් රීසෙට් වෙලා ඔය හරියට ගැපුවා වගේ තමයි. මේ ක්‍රමය අනුවට වරදින්නේ නැහැ. දිනුෂ් ප්‍රෝ YouTube channel හැමදාම අලුත් දෙයක් අලුත් විදිහට ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මම YouTube එකට අලුත්. මම දිනුෂ් ගායන් කරුණාතිලක මහා ලොකු YouTuber කෙනෙක් නෙමෙයි. ගොඩක් පුංචි YouTuber කෙනෙක්. ඕගොල්ලන්ගේ support එක බලාපොරොත්තු වෙනවා. ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් press කරලා මේ YouTube මගේ වීඩියෝ එකට comment එකක් දාලා කැමති නම් විතරක් ඔයාලට ඔයාලගේ Facebook එකේ හරි කොහේ හරි මේක share කරලා මට පොඩි support එකක් දෙන්න කියලා මම ඕගොල්ලන්ගෙන් ඉල්ලනවා. බොහොම ස්තුතියි යාළුවනේ. එහෙනම් මම අදට නවතිනවා. අයත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.